இன்று நாங்கள் விஷேடமாக கைத்தொழில் அமைச்சர் சுனில் அந்துன்னத்தி அவர்களும் அதே போன்று நிதி அமைச்சின் பிரதி அமைச்சர் ஹர்ஷன சூரிய பெரும் அவர்களும் அதே போன்று நானும் எங்களுடைய பாராளுமன்ற உறுப்பினர்களும் இன்று விஷேடமாக இந்த கைத்தொழில் பேட்டைகள் தொடர்பாகவும் கைத்தொழில் துறையை கட்டியெழுப்புவது தொடர்பாகவும் அதற்கான கள ஆய்வு ஒரு அறிக்கை சமர்ப்பதற்கான ஒரு நடவடிக்கை இன்று நாங்கள் எடுத்திருக்கின்றோம். அதன் பொழுதுக்கே விஷேடமாக இந்த பிரதேசத்திற்கு வருகை தந்திருக்கின்றோம். அப்போ இந்த பிரதேசத்தை நாங்கள் பார்க்கின்ற பொழுது இந்த தொழிற்சாலையை நாங்கள் பார்க்கின்ற பொழுது உண்மையிலேயே இவ்வாறான வளங்கள் இருக்கின்றது. அது மாத்திரமல்ல, அதற்கான ஆளுமை இருக்கின்றது, அதற்கான ஆழ்புலமும் இருக்கின்றது. இவைகள் அனைத்தையும் வைத்து கொண்டு இன்றைக்கு நாங்கள் என்ன செய்கின்றோம் என்கின்ற கேள்வியும் எழுகின்றது. அந்த வகையில் விஷேடமாக எங்களுடைய அரசாங்கம், தேசிய மக்கள் சக்தியினுடைய அரசாங்கம், எங்களுடைய ஜனாதிபதியும் இம்முறை வரவு செலவு திட்டத்திலும் கூடுதலான நிதி ஒதுக்கீடுகளை நாங்கள் வடமாகாணத்தை நோக்கி செய்திருக்கின்றோம். அப்போ அதனால் எங்களுக்கு தேவை இருக்கின்றது விஷேடமாக, அதாவது கைத்தொழில் மயமாக மாற்றுகின்ற ஒரு நடவடிக்கை நோக்கி பிரவேசிப்பதற்கான ஒரு ஆரம்ப கட்ட நடவடிக்கைக்கான கள ஆய்வே இன்று இடம்பெறுகின்றது. அதன் பொழுது விஷேடமாக நாங்கள் இன்று இந்த பிரதேசத்தில் எங்களுடைய கள ஆய்வு செய்திருக்கின்றோம். பிறகு கேகேஎஸ் பிரதேசத்தில் காங்கேசன் துறை பிரதேசத்தை தான் நாங்கள் கூடுதலாக முன்னிலைப்படுத்துகின்ற பிரதேசமாகும். ஏனென்றால் அங்கு எங்களுக்கு கடல் தொழில் ஈடுபடுகின்றவர்கள் இருக்கின்றார்கள். அதே போன்று எங்களுக்கு துறைமுகம் இருக்கின்றது, அது பக்கத்தில் விமான நிலையம் இருக்கின்றது. அதன் காரணமாக ஒரு கைத்தொழில் மயமாகுகின்ற கைத்தொழில் பேட்டையாக மாற்றுகின்ற ஒரு நடவடிக்கை முன்னெடுக்க வேண்டியிருக்கின்றது. அதற்கான காணிகளை விடுவிப்பது தொடர்பாகவும் காணிகள் எவ்வாறான நிலையில் இருக்கின்றது என்பது தொடர்பாகவும் ஆராய்வதற்கும் அது தொடர்பாக கூடுதலான கவனத்தை செலுத்துவதற்கு எங்களுடைய ஜிஏ அவர்கள் உடன் உரையாடியும் இருக்கின்றோம். அதன் போது நாங்கள் பல்வேறு அதாவது காணிகளையும் இனக்கண்டு கொண்டிருக்கின்றோம். அந்த இனக்கண்டு கொண்ட காணிகளை மேலும் பார்வையிட்டு அங்கிருந்து ஒரு புதிய தொழில் மையத்தை உருவாக்குவதற்கான ஏற்பாடுகளை செய்கின்ற நடவடிக்கையை நாங்கள் முன்னெடுக்க இருக்கின்றோம். அதே போன்று இன்றைக்கு நாங்கள் விஷேடமாக வடக்குக்கு கிராமங்களுக்கு வீதிகளை புனரமைக்கின்ற, குளங்களை புனரமைக்கின்ற எல்லா வகையிலும் இன்றைக்கு வடக்கு மாகாணத்தை முன்னேற்றுகின்ற நடவடிக்கை முன்னெடுப்பதற்கான காரணம் இருந்தால் அதன் மூலமாக தொழில் மயமாக்குவதே எங்களுடைய குறிக்கோளாக இருக்கின்றது. அதன் அடிப்படையில் எங்களுக்கு இன்று அதுக்கு அடுத்த கட்டமாக பரந்தன் கெமிக்கலை ஆரம்பிக்கின்றோம், எங்களுடைய உட்பலத்தை ஆரம்பிக்கின்றோம். அதே போன்று எங்களுடைய ஓட்டு தொழிற்சாலையை மீண்டும் ஆரம்பிப்பதற்கான நடவடிக்கை எடுக்க இருக்கின்றோம். இதே போன்று அதாவது கேகேஎஸ் போன்றே ஒரு முக்கியமான ஒரு பிரதேசமாக விளங்குகின்ற மாங்குளத்தையும் நாங்கள் தொழில் பேட்டையாக மாற்றுகின்ற நடவடிக்கைகளுக்கு அடிக்கல் நாட்டுவதற்கான அல்லது அடித்தளம் இடுவதற்கான செயற்பாட்டு விஜயத்தை தான் இன்று நாங்கள் மேற்கொண்டிருக்கின்றோம். அந்த வகையில் அதற்கு எங்களுடைய அமைச்சர்கள், கேபினட் அமைச்சர்கள், பிரபலமான அமைச்சர்கள் 3 பேர் இந்த இடத்தில் கலந்து கொள்வது உண்மையிலேயே யாழ்ப்பாணத்தில் நிச்சயமாக ஒரு மாற்றத்தை ஏற்படுத்துவதற்கு ආරම්භල අඩිතලති ඉඩවාර්ග කරන නම්බික எனக்கு. අපේ නව රජයේ නව ආර්ථික ප්‍රතිපත්තිය අනුව විශේෂයෙන්ම නිෂ්පාදන ආර්ථිකය පුළුල් කිරීමේ අපේ වැඩපිළිවෙල අනුව ජනාධිපතිතුමාගේ උපදෙස් එක්ක අපි අද දවසේදී උතුරු පළාතේ සංවර්ධන ව්‍යාපෘති ගණනාවක් නිරීක්ෂණය කරනවා. විශේෂයෙන් අපේ බලාපොරොත්තුව කංකසන්තුරේ ප්‍රදේශයේ උතුරු පළාතටම විශේෂ වෙච්ච විශාලතම කර්මාන්ත පුරයක් නිර්මාණය කිරීම. ඒ සඳහා අයවැය යෝජනා ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ සඳහා අවශ්‍ය කරන භූමිය නිදහස් කර ගැනීම පිළිබඳව තමයි අපි වැඩිපුර සලකා බලන්නේ. මොකද කංකසන්තුරේ වරාය දියුණු කිරීමත් එක්ක වරාය ආශ්‍රිතව අපනයන ආර්ථිකය ඉලක්ක කරගත්ත රැකියාව උත්පාදනය කරන නව නිෂ්පාදන සඳහා විශාල කර්මාන්ත පුරයක් අවශ්‍ය වෙලා තියෙනවා. මේ අපේ දැනට තියෙන කාර්මික සංවර්ධන මණ්ඩලයේ යටතේ තියෙන කර්මාන්ත පුරය, මේ කර්මාන්ත පුරයත් අපි තවදුරටත් සංවර්ධනය කරන්න අවශ්‍යයි. මේකේ තවදුරටත් නව නිෂ්පාදන සඳහා නව ව්‍යවසායකින්ට අක්කර 40ක විතර භූමියක් වෙන් කරලා තියෙනවා. එය සංවර්ධනය කරන්න අවශ්‍යයි. දැනට 400ක පමණක් මෙතන රැකියා ලබා දීලා තියෙනවා. විශේෂයෙන්ම කංකසන්තුරේ සිමෙන්ති කර්මාන්ත ශාලාව ආශ්‍රිතව තියෙනවා තව අක්කර 300ක පමණ නිදහස් කළ හැකි භූමිය. ඒ භූමියත් අපි නිදහස් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පරන්තන් නව කෙමිකල් රසායන නිෂ්පාදන කර්මාන්ත පුරේ අපි ආරම්භ කරනවා.
ඒ කර්මාන්තපුරේ ආරම්භ කිරීමත් එක්ක මේ නිෂ්පාදන බොහෝමයකට අවශ්‍ය කරන රසායනික ද්‍රව්‍ය එකම ස්ථානයකින් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම යොදා නොගත් භූමීන් විශාල ප්‍රමාණයක් සංවර්ධනයට යොදා ගන්න උතුරු පළාතේ තියෙනවා. ඒ වගේම අපේ ලුණු නිෂ්පාදන සඳහා වන ලුණු නිෂ්පාදන එලිෆන්ට් පාස් වල අපි ආරම්භ කරනවා. එයත් අපි අද නිරීක්ෂණය කරනවා. ඒ වගේම ඔඩු සුඩාන් වල සෙරමික් ෆැක්ටරියේ වැඩ කටයුතු අද ආරම්භ කරනවා. උළු නිෂ්පාදනය කරන විශේෂ උතුරු පළාතේ ජනතාව මේ වන විටත් තවමත් විශාල වශයෙන් උළු අවශ්‍යතාවයින් පෙළෙනවා නිවාස ඉදිකිරීම වලට. ඒ උළු ලබා දෙන්න අපට පුළුවන්කම උතුරු පළාතට අද ඉඳලා පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. මෙන්න මේ කර්මාන්ත නව නිෂ්පාදන දියුණු කිරීමට අලුත් අපනයන ආර්ථිකයක් උතුරු පළාතේ බිහි කිරීමට අයවැයෙන් විශාල ප්‍රතිපාදන ශක්තියක් අපට ජනාධිපතිතුමා ලබා දීලා තියෙනවා. ඒ නිසා තමයි මුදල් අමාත්‍ය නියෝජ්‍ය මුදල් අමාත්‍යතුමත් ඒ වගේම දීවර අමාත්‍යතුමත් අපි ඇවිල්ලා අද මේ උතුරු පළාතේ මේ නිරීක්ෂණ කටයුතු සිද්ධ කරන්නේ. අපි බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්දේ අයවැයෙන් වෙන ප්‍රතිපාදන උතුරු පළාතේ ජනතාවට විශාල සේවයක් සලසන ආකාරයට ඉතා ඉක්මනින් යෙදවීම කටයුතු කරන්න. ඒ සඳහා වන උපදෙස් අපි දිසාපත්තුමාලට ඒ වගේම ආණ්ඩුකාරතුමා ඇතුළු රජයේ නිලධාරීන්ට ලබා දෙනවා. ඔවුන්ගේ සහයෝගය අපට ඉතාම ඉක්මනින් ලැබෙනවා. ජනතාවගේ ලොකු ආශිර්වාදයක් තියෙනවා, විශ්වාසයක් ගොඩනැගිලා තියෙනවා. නව රජය විශේෂයෙන් ජනතාව ජනාධිපතිතුමා කෙරෙහි තියපු විශ්වාසය අපි ඒ ආකාරයෙන්ම ආරක්ෂා කරලා උතුරු පළාතේ ජනතාවගේ ආදරයත් එක්ක විශාල ආයෝජන ප්‍රමාණයක් ඉදිරි කාලය තුළ මේ උතුරට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒක තමයි අපේ මේ අද ගමනේ මූලික පරමාර්ථය. The development in the northern region, particularly Jaffna, there are so much of opportunities and potential. Our objective, Honorable Minister of Industries is here with us. The chairman of BOI is in Jaffna today. He will be joining us shortly. The Honorable Minister for Fisheries is here with us. And we will mobilize the entire government structure to facilitate the development of the northern region. The road infrastructure, the water facilities that is required, the transportation facilities. The idea is to create employment, ensure the land is properly utilized to give the best benefit to people in the north. There is so much of potential as a region in the northern, the connectivity, close proximity and several natural resources that we have within the area. Several neglected lands are being identified as of now. So we are, as I mentioned earlier, budget has allocated so much of resources to facilitate the development of the northern region. We will get the government mechanism involved through the GS office, all the mobilization of those resources as well as inviting new investors to make use of the facilities that we will be creating. It will be based on the northern based development, championing the coast, bringing in employment, allowing youth to stay in the northern region, allow them to contribute to the national economy. Instead of development concentrated into limited areas, the present government's objective with the HE's initiatives is to bring development into all the regions. Northern region has been identified as one of those priority zones. We will continue to engage, we will continue to visit these areas to identify hotspots and to develop them, to invite investors and to create a world-class facility based on the northern region that everyone can be proud of through the development initiative. Thank you. ශ්‍රී ලාංකිකයෝ හැමදෙනාටම විශේෂයෙන් ශ්‍රී ලංකා ඩයස්පෝරාව ලෝකේ හැම රටකම ඉන්න අය සිංහල දෙමළ මුස්ලිම් ભેදයකින් තොරව අද ලෑස්ති වෙලා ඉන්නවා ලංකාවට ආයෝජන ගේන්න. මොකද මීට කලින් ඒ අයට තිබිච්ච ප්‍රශ්න කීපයක් තියෙනවා. මොකද ඒ අය ආයෝජන ඉදිරිපත් කර ගමන් පගාව ඉල්ලනවා. විශේෂයෙන් දේශපාලකයෝ ඇමතිවරු තමයි වැඩියම පගාව ඉල්ලලා තියෙන්නේ. අද අපේ ආණ්ඩුවේ කිසි කෙනෙක් රුපියලක්වත් පගාව දෙන්න අවශ්‍ය නැහැ. ජනාධිපතිතුමා ඉතා පැහැදිලිව කියලා තියෙනවා ආයෝජකින්ට වතුර වීදුරුවක්වත් අපට එපා කියලා. ඒ නිසා ආයෝජකයන්ට බය නැතුව නිදහසේ එන්න පුළුවන්. ඉතින් අපි ශ්‍රී ලාංකික ඩයස්පෝරාව ලෝකේ හැම රටකම ඉන්නවා. ඒ හැමෝටම ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වෙලා මේ රටට ආයෝජන ගේන්න කියලා. විශේෂයෙන් උතුරු පළාතෙන් එළියට ගියපු විශාල පිරිසක් ඉන්නවා මේ සහෝදර ජනතාව තරුණයෝ. ඒගොල්ලන්ට මේ තමන්ගේ මව්බිම ඇවිල්ලා මේ රටට ආයෝජනය කරන්න පුළුවන්. ඒක ලංකාවේ උතුර දකුණ ભેදයක් නැහැ. ඕන තැනක එයාට ආයෝජනය කරන්න පුළුවන්. ඒකේ බාධාවක් නැහැ. අපිට තිබිච්ච බාධා ගණනාවක් තිබුණා. විශේෂයෙන්ම ආයෝජකයෙකුට ලංකාවට ආවම ලියාපදිංචි කරන්න විශාල කාලයක් යනවා.
ආයතන ගණනාවකින් ලියාපදිංචිය ගන්න ඕන. ඒ හැමතැනටම පගාව දෙන්න ඕනකම තිබුණා. දැන් ඒක නැහැ. සිංගල් වින්ඩෝ සිස්ටම් එකක් අපි හදලා තියෙනවා. එක තැනකින් අවශ්‍යතාවය අනුව වැඩ කරගන්න පුළුවන්. දැන් ඩිජිටල් ආර්ථික අමාත්‍යාංශයක් තියෙනවා. ආර්ථිකයේ රජයේ කටයුතු පේමන්ට් කරන ඒවා ගෝවි පේ වැඩසටහන යටතේ අපි දැන් ඩිජිටල් කරලා තියෙනවා. අපේ අනුමැතින් කරගන්න ඒවත් අපි බලාපොරොත්තු වෙනවා. එක තැනකදී සියල්ල කරගන්න ඉඩකඩ හදලා දෙන්න. අපි ඇත්තටම අපේ අනුමත කරන හැම ආයතනයකටම KPIs දෙන්න දැන් තීරණය කරලා තියෙනවා. නිශ්චිත කාලයක් තුළ අනුමැතිය ලබා දෙන්න අවශ්‍යයි. ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නය. ඊළඟට අපිට තිබිච්ච ලොකුම ප්‍රශ්නයක් තමයි අපේ ආනයනය කරන අමුද්‍රව්‍ය වලටත් විශාල බදු ගෙවන්න සිද්ධ වුණා. නමුත් අපි දැන් ඉදිරියේදී කල්පනා කරලා තියෙනවා අපනයන කටයුතු සඳහා ආනයනය කරන අයට අමුද්‍රව්‍ය රටෙන් එළියට විදේශ විනිමය ගේන්න අපනයන කටයුතු කරන්න ආනයන කරන අයට අපේ නව බදු ක්‍රම යටතේ විශාල බදු සහන ලබා දෙන්න තීරණය කළා තියෙනවා. එතකොට ආයෝජකයින්ට තියෙන ප්‍රශ්න ප්‍රධාන තුනයි. එකක් නිලධාරි මට්ටමේ ඉඳලා දේශපාලකයෝ දක්වා පගාව දෙන්න සිදු වෙච්ච එක. ඒක දැන් නැහැ. ඊළඟට ලියාපදිංචි කරගන්න ගියාම ආයතන ව්‍යාපාර ආරම්භ කරන්න ගියාම අවසර ගැනීමේ දුෂ්කරතා ගොඩක් තිබුණා. අපි ඒක අවම කරන්න දැන් කටයුතු කරමින් ඉන්නවා. ඊළඟට ප්‍රධාන වශයෙන් යන්ත්‍ර සූත්‍ර සහ අමුද්‍රව්‍ය වලට බදු ගෙවන්න සිද්ධ වුණා. ඉතිහාසයේ ගොඩක්. නමුත් ඒවා අද පහසුකම් සලසන තීරණය කළා තියෙනවා. නියෝජ්‍ය මුදල් අමාත්‍යතුමත් මමත් අද මේ කර්මාන්ත පුර බලන්න ආවෙම විශේෂයෙන් මේ නව පහසුකම් ලබා දෙන්නේ කොහොමද කියන එක පිළිබඳව සාකච්ඡා කරන්න ජනාධිපතිතුමා ඒ වෙනුවෙන් විශේෂයෙන්ම අපි යොමු කරලා තියෙනවා. මේ පළාතේ ආයෝජන අවස්ථාව සඳහා පුළුවන් තරම් ජනතාව දැනුවත් කරන්න කියලා. එතන විශේෂයෙන්ම නියෝජ්‍ය මුදල් අමාත්‍යතුමා කිව්ව ආකාරයටම අපේ තරුණයින්ට අපි ආරාධනා කරනවා මේ රට දාලා යන්න නෙමෙයි. දැන් මේ රටට එන්න. මේ ඔබේ රට සිංහල දෙමළ මුස්ලිම් බර්ග මැලේ හැමෝගෙම රට. ඔබ විදේශගත වෙලා උපයපු හැම මුදලක්ම දැන් රටට එවන්න හොඳම සුදුසුම කාලය ඇවිල්ලා තියෙනවා. ඒකින්ද ලෝකේ පුරාම රටවල් වල ඉන්න විශේෂයෙන් අපේ තානාපති සේවාවල් අපි ඒ වෙනුවෙන් යොමු කරලා තියෙනවා. නව තානාපතිවරුන්ට අපි දැනුවත් කරලා තියෙනවා ශ්‍රී ලංකන් ඩයස්පෝරාවත් එක්ක වැඩ කරලා ඒගොල්ලොන්ගෙන් සහයෝගය ගන්න කියලා. රටේ නීතිය කාටත් එකයි. ඕන බන්දු කෙනෙකුට එක නීතියයි තියෙන්නේ. ඉස්සර තමයි බන්දුලා හැංගිලා හිටියේ. ඇරස්ට් ඕඩර් ආවම පොලිස්පති හිටියා ඇමතිගේ ගෙදර. ඒ කාලේ ගියා. දැන් ශ්‍රී ලංකා පොලිසියත් නිදහසේ වැඩ කරන්නේ. ඒ හින්දා හැම බන්දුටම මේ නීතියෙන් ගැලවෙන්න බෑ. A journey on a new chapter, on a new route. We want the northern province, Jaffna, to be famous in the next 5 to 10 years for new things. We want northern area to be famous for employment creation. We want Jaffna and the northern region be famous for industries. We want Jaffna and northern region be famous for entrepreneurship. We want Jaffna and the northern region to be famous for exports. We want Jaffna and the northern region to be famous for tourism. Government will be providing a lot of facilities and initiatives targeting these developments. We invite all friends and families across the globe, particularly people who are living overseas at the moment with origins and connections to the northern region. We would like to invite them. Now is the time. This is the time to invest in Sri Lanka, to work with the team on the ground. Government is dedicated and providing a lot of opportunities and support targeting the developments of various regions. Jaffna is one of them, northern region is one of them. Through the budget, the dedicated provisions is a testimony for that one. So once again, we would invite, we would welcome investments from overseas, local investors, foreign investors, particularly investors overseas who have connections to the northern region. This is a wonderful opportunity. Let's not allow this window of opportunities to pass through. Let's get together and make it happen. Thank you.